Nation. මේ පැත්තේ ගහමු. තව ටිකක් යන්. එහෙම කරමු. ආ මේන් අපේ පුතාලා ඇවිල්ලා. සුබ අලුත් සුබ අලුත් අවුරුද්දක් වේවා. වේවා. ඉතින් එහෙනම් අපි එල්ලේ මැච් එක ගහන්න කලින් කැවුම් ගෙඩියක් කාලා රස බලලා ගහමු. ඔන්න ගන්න. නේද? කැවුම් රහයි ඈ. අයියෝ ඔය කැවුම් නෙමෙයි කොකි. ආ කොකි කොකි. ජීවිතේට කැවිල්ලක් කාලා නැද්ද මන් දන්නේ නෑ. ඒක නෙමෙයි. දැන් අපි මේ කනවා වගේ අපේ මේ ගිමෝගි ප්‍රොඩක්ෂන් බලන අපේ ආදරණීය හිතවතුන් ටිකක් ඉන්නවනේ. අන්න ඒ ආදරණීය හිතවතුන් ටිකටත් අපි අපේ අලුත් අවුරුද්ද සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න ඕනේ. අනිවාර්යයෙන්. ඉතින් ගිමෝගි අපි හඳුන්වාගෙන යන් අද. මේ තමයි අශේරා අමන්දි. අපේ බට්ටි. අපේ බට්ටි. මේ තමයි රුකේෂ් සන්තුෂ්. අපේ බට්ටා. පොඩ්ඩක්. පොඩ්ඩක් පොඩ්ඩක්. මේ තමයි ආකාශ්, මොදිත් ආකාශ්. මේ තමයි ගින්සර සන්තුෂ්. මේ තමයි නදීෂා චතුරංගි. මම තමයි අසංක වීරතුංග. සහ අපේ තව නළුවෙක් ඉන්නවා අද මෙතෙන්ට සහභාගී වෙලා නෑ. ඒ තමයි කවිෂ්ක දිනේෂ්. ඒ වගේම තවත් අපේ නිළියෙක් ඉන්නවා නිෂාදි. එයත් අපිත් එක්ක අද සම්බන්ධ වෙලා නෑ. ඉතින් අපි ඒ සියලු දෙනාත් එක්ක එකතු වෙලා මේ අලුත් අවුරුද්ද ගිමෝකි බලන ඔබට සහ නොබලන ඔබටත් මේ ලබන්නා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද සුබම සුබ කිරියෙන් පැණියෙන් ඉතිරෙන අලුත් අවුරුද්දක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි හමු වෙමු අලුත් වීඩියෝ එකකින් ළඟදී. එහෙනම් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම..